වෙල්කම් බැක් මයි YouTube channel. right. ඉතින් affiliate marketing වලින් earn කරන්නේ කොහොමද කියලා මේ විදිහට කතා කරලා තිනවා. පටන් ගත්තේ Amazon එකෙන්. ඉතින් මොකද ඒකට හේතුව මේ විදි ලෝකේ e-commerce and shopping category එකේ අංක 1 site එක තමයි Amazon. මේකට විශාල customers ප්‍රමාණයක් ඉන්නවා. අපිට මේකේ තියෙන product එකක් sell කරගන්න අමාරු නෑ. ඉතින් ඒ නිසා තමයි මම මේකට මුලින්ම පටන් ගත්තේ මේකේ. ඉතින් playlist එකට ගිහිල්ලා බලන්න affiliate marketing. මුලින්ම කතා කරා මොකක්ද affiliate marketing කියලා. ඊට පස්සේ කතා කරා affiliate marketing account එකක් හදාගන්න. එහෙම නැත්නම් Amazon එකේ affiliate account එකක් හදාගන්නේ කොහොමද කියලා. ඉතින් ඊට පස්සේ ඒකේ payment එක ලබා ගන්න අපේ tax information add කරන්නේ කොහොමද? ඒ වගේම payment ලබා ගන්න පුළුවන් ඉන්නේ Payoneer account එකට. Payoneer account එකක් කොහොමද ලංකාවට මුදල් ගන්න පුළුවන් විදිහට හදාගන්න කියලා කතා කරා. ඊට පස්සේ කතා කරා කොහොමද මේකට අපේ payment details add කරන්නේ. මොකද මේකෙන් earn කරන ඩොලර් අපි ලංකාවට ගෙන්න ගන්න අවශ්‍යයි. ඉතින් ඒකත් කතා කරා. ඉතින් අද කතා කරන්නේ අපි කොහොමද මේකෙන් earn කරන්නේ. එහෙම නැත්නම් Amazon එකේ තියෙන product එකට අපේම link එකක් generate කරගෙන කොහොමද මේ link එක හරහා earn කරන්නේ. ඉතින් ඊටමත් පහසුවෙන් මේ දේ කරගන්න හැකියාවක් තියෙනවා. ඔයා යන්න ඔයාගේ affiliate account එකට. ඉතින් affiliate account එකට ආවට පස්සේ ඔයාලට මෙන්න මේ වගේ තමයි interface එක බලා ගන්න පුළුවන් ඉන්නේ. ඉතින් ඒ වගේම කියන්න ඕනි channel එක වැදගත් වෙනවා නම් ඉස්සරහට මේ වගේ ගොඩක් වටිනා videos බලා ගන්න පුළුවන් වෙනවා. දැන් මම subscribe කරන්න. ඔයාලට බලා ගන්න පුළුවන් වෙනවා දකුණු පැත්තේ වගේ මේල් එකට ගියාම මෙතන account setting කියලා තියෙනවා. ඔයා මේක click කරන්න. ඉතින් කලින් නම් අපිට තමත් පහසුවෙන් home page එකේම link generate කරගන්න හැකියාවක් තිබුණා. නමුත් මේ වෙද්දි මේ site එක update වෙලා තියෙනවා. ඉතින් අපිට කිසිම ගැටලුවක් නැහැ. දැන් කලින්ටත් වඩා ලේසියෙන් අපිට මේකේ link එකක් ගන්න පුළුවන්. ඔයා මෙතනින් පහළට එන්න. පහළට ආවට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් වෙනවා associate site restrict option කියලා. ඔයා මේක click කරන්න. ඉතින් හිතමත් පහසුවෙන්ම එක click එකකින් මේකේ link එක අපිට generate කරගන්න හැකියාවක් තියෙනවා. ඔයාලට මේ වගේ interface එකක් බලා ගන්න පුළුවන් වෙනවා. ඔයා මෙතනිමුත් පහළට එන්න. right. දැන් ඔයාලට බලා ගන්න පුළුවන් වෙනවා display fitting කියලා. මෙතන display status කියන option එක disable වෙලා නම් තියෙන්නේ. ඔයා මේ විදිහට මේක enable කරගන්න. ඉතින් දැන් ඔයාලට බලා ගන්න පුළුවන් වෙනවා enabled කියලා මෙතන display වුණා. ඉතින් ඊට යටින් get link කියන එකට ඔයා tick එක on කරගන්න. share කියන එකටත් tick එක on කරගන්න. right. දැන් මම ආයෙ යනවා amazon.com කියන site එකට. ඔයාලට පුළුවන් amazon.com කියලා Google එකේ search කරලා site එකට එන්න. site එකේ ඔයාලට අවශ්‍ය ඕනම ප්‍රොඩක්ට් එකකට ගිහිල්ලා බලන්න. ඒ කියන්නේ අපි මේකේ තියෙන හැම ප්‍රොඩක්ට් එකක්ම ෆිල් කරන්නේ. ඒක කොහොමද කරන්නේ කියන්නේ කොහොමද කරන්නේ කියලා මම කියලා දෙන්නම්. මේ විදිහට මම Apple Watch එකකට ඇවිල්ලා ඉන්නවා. ඉතින් මේකේ අපි link එක කොහොමද ගන්නෙ? මේකේ උඩින් ඔයාලට බලා ගන්න පුළුවන් වෙයි link එකක්. ඒ link එක ක්ලික් කරලා share කරාට එහෙම නැත්නම් මේකෙන් අපි affiliate marketing හරහා earn කරන්න බෑ. මේ link එකෙන් අපේ link එකක් අපි හදා ගන්න අවශ්‍යයි. මම දැන් site එක refresh කරනවා. දැන් අපි බලමු මොන වගේ දෙයක්ද වෙන්නේ කියලා. right. දැන් interface එක ටිකක් අලුත්. ඔයාලට බලා ගන්න පුළුවන් වෙනවා මේ උඩ display එකේ අලුත් details ටිකක් තියෙනවා. ඉතින් කලින් තිබුණේ නැති details ටිකක් මේ වෙද්දී add වුණා. ඔයාලට බලා ගන්න පුළුවන් වෙනවා Amazon associate site script කියලා තමයි මෙතන තියෙන්නේ. ඉතින් මෙතන ඔයාලට බලා ගන්න පුළුවන් වෙනවා මේ product එකට අදාළ link එක මෙතනින් ගන්න පුළුවන්. මේ get link කියලා තියෙන්නේ. මෙතන text කියන එක click කරන්න පුළුවන්. ඊට පස්සේ මෙන්න මෙතන අපිට බලා ගන්න පුළුවන් වෙනවා link එකක්. මේක short link එකක් විදිහට ගන්නත් පුළුවන්. එහෙම නැත්නම් මේ full link එකක් විදිහටත් අපිට ගන්න පුළුවන්. ඉතින් අපි ගන්නේ short link. ඒක පහසුයි. ඉතින් මේ විදිහට ඔයාලට පුළුවන් මේක copy කරගන්න. right. ඉතින් ඒ වගේම මෙතන ඔයාලට බලා ගන්න පුළුවන් image කියලා මේක උඩ click කරොත් එහෙම ඔයාලට image එකත් එක්කම තමයි මේ link එක ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් ඔයා වෙබ්සයිට් එකක් වගේ කරනවා නම් හිතමත් මේක ගොඩක් වටිනවා. ඉතින් මෙතන image size එක අපිට customize කරගන්න පුළුවන්. මෙතන display වෙනවා. අපිට image එක ටිකක් පොඩිවට නම් අවශ්‍ය වෙන්නේ small දානවා. එතකොට ඔයාට small විදිහට image එක ගන්න පුළුවන්. එහෙම නැත්නම් medium ගන්න පුළුවන්. එහෙම නැත්නම් large image එකක් ගන්න පුළුවන්. ඉතින් image එකටත් අදාළ image එකත් එක්කම අදාළ link එක තමයි මෙතන අපිට බලා ගන්න පුළුවන් ඉන්නේ. මේක අපිට පුළුවන් copy කරලා අපේ social media එහෙම නැත්නම් අපේ platform එකේ share කරන්න. කොහොමද ඒක share කරන්නේ කියලා දෙන්නම්. ඊට පස්සේ මෙතන text and image මේ click කරන්න. මේ click කරාම ඔයාලට බලා ගන්න පුළුවන් වෙනවා මෙතන open link in new tab මේ tick එක on කරලා තියෙනවා. ඉතින් දැන් ඔයා මේක යම් කිසි තැනක ඇඩ් එකක් විදිහට දානවා. එහෙම නැත්නම් ඔයාගේ platform එකේ share කරා. ඊට පස්සේ මේ link එක click කරාම අලුත් window එකකින් අලුත් tab එකකින් open වෙනවා. මේ විදිහට tick එක on කරලා link එක ගත්තොත්. ඉතින් ඒ වගේම show border කියන option එකෙන් අපිට ඇඩ්වර්ටයිස්මන්ට් එක වටේ border එකක් add කරගන්න පුළුවන්. off කරොත් එහෙම ඒක අපිට off කරගන්න පුළුවන්. ඉතින් මේ විදිහට අපිට link එක ලබා ගන්න පුළුවන් වෙනවා. යට text එකයි image එකයි දෙකම අපිට එතෙන්දී ලබා ගන්න පුළුවන් වෙනවා.
ඉතින් ඔයාලට ඒක බලා ගන්න පුළුවන් වෙනවා. ඉතින් පළවෙනි එකෙන් අපිට ටෙක්ස්ට් එක විතරයි බලා ගන්න පුළුවන් වෙන්නේ. ඔයාලට බලා ගන්න පුළුවන් වෙයි මේකේ නේම් එක එහෙම නැත්නම් ටයිටල් එක බලා ගන්න පුළුවන් වෙනවා. ඒ වගේම දෙවෙනි එකට આવොත් එහෙම අපිට ඉමේජ් එකක් විදිහට තමයි ඇඩ් එක ලබා ගන්න පුළුවන් වෙන්නේ. තුන්වෙනි එකේ ටෙක්ස්ට් එකයි ඉමේජ් එකයි දෙකම අපිට ලබා ගන්න පුළුවන්. රයිට්. ඉතින් මේ විදිහට තමයි අපි ගන්න. ඉතින් මේ විදිහට ලබා ගන්න ලින්ක් එක අපිට පුළුවන් කොපි කරගන්න. ඉතින් ඒ වගේම මේක අපිට අපේ platform වල share කරන්න පුළුවන්. ඉතින් ඒ වගේම තවත් option එකක් තියෙනවා මෙතන custom කියලා. ඔයා මේ ක්ලික් කරත් එහෙම අපිට අවශ්‍ය විදිහට මේක ඇඩ් එක හදාගන්න හැකියාවක් තියෙනවා. ඉතින් මේකේ කලර් එක මේ වගේ ගොඩක් දේවල් අපිට වෙනස් කරගන්න හැකියාවක් තියෙනවා. ඉතින් මේකේ දෙන විදිහත් කිසිම ගැටලුවක් නැහැ. මේකේ ඔෆිෂියල් විදිහටම මේ ඇඩ්වර්ටයිස්මන්ට් එකේ ඉමේජ් එකක් විදිහට උනත් අපිට ගන්න පුළුවන්. එහෙම නැත්නම් ටෙක්ස්ට් එකයි කලර්ස් මේ ඔක්කොම ඇතුළත් කරලා ඉමේජ් එකක් විදිහට අපිට ගන්න හැකියාවක් තියෙනවා. එහෙම නැත්නම් කස්ටම් එකකින් අපිට අවශ්‍ය විදිහට මේක හදා ගන්නත් හැකියාවක් තියෙනවා. ඒ කියන්නේ මේ ඇඩ් එකේ කලර්ස් වෙනස් කරලා බෝඩර් ඇඩ් කරලා වෙනස් කරලා අපිට හදා ගන්නත් හැකියාවක් තියෙනවා. රයිට්. ඉතින් දැන් ඔයා දන්නවා ප්‍රොඩක්ට් එකට කොහොමද ලින්ක් එකක් ජෙනරේට් කරගන්නේ කියලා. ඉතින් අපි දැන් වෙන ප්‍රොඩක්ට් එකට ගිහිල්ලා බලමු. මෙතන අපිට සර්ච් කරන්න පුළුවන්. අපි සර්ච් කරමු earbuds එකක්. රයිට්. ඉතින් earbuds කියලා සර්ච් කරා. ඉතින් අපි තෝරගෙන බලමු. දැන් රිසල්ට් එක අපිට බලා ගන්න පුළුවන් වෙනවා. රයිට්. මෙන්න මේ තුන්වෙනි ඉර තියෙනවා $29ක අයිටම් එකක්. ඉතින් මේ විදිහට අයිටම් මේකේ තියෙන ප්‍රොඩක්ට් හැම එකටම අපි ගන්නෙ නැහැ. අපි රිසර්ච් කරලා කොහොමද ප්‍රොඩක්ට් එකක් රිසර්ච් කරලා ගන්න කියලා මම කියලා දෙන්නම් ඊළඟ වීඩියෝස් වලින්. මොකද ඒක ගොඩක්ම වටින වීඩියෝ එකක් වෙයි. මොකද මේකේ තියෙන හැම ප්‍රොඩක්ට් එකකටම ලින්ක් අපි අරගත්තොත් ඒ කියන්නේ මේකේ හැම ප්‍රොඩක්ට් එකක්ම අපි ඇෆිලියේට් මාකටිං කරන්න බෑ. නමුත් මේකේ තියෙන දැන් මෙතන අපිට ලැප්ටොප් මොබයිල් ෆෝන් මේ විදිහට ඉයර්බඩ්ස් ඒ වගේම කලින් පෙන්වුවා වගේ වොච් මේ වගේ ගොඩක් ප්‍රොඩක්ට්ස් තියෙනවා ලක්ෂ ගණක්. ඉතින් මේ හැම ප්‍රොඩක්ට් එකකටම අපි ලින්ක් ගන්නෙ නැහැ. එහෙම ෂෙයා කරලා අපිට ඇෆිලියේට් මාකටිං වලින් earn කරන්න බෑ. වාර කලින්ම මම වීඩියෝ එකේ කිව්වා ඇෆිලියේට් මාකටිං වලින් earn කරන්න බෑ කියලා. සමහරු කියනවා කියලා. ඉතින් ඒකට හේතුව තමයි අන්න ඒ විදිහට මේකේ තියෙන ප්‍රොඩක්ට් එකක් වගේම ලින්ක් ජෙනරේට් කරගෙන ෂෙයා කරනවා හැමතැනම. ඉතින් එහෙම earn කරන්න බෑ ඇත්තටම. දැන් ඔයාලට බලා ගන්න පුළුවන් වෙනවා මෙන්න මේ earbuds එක. ඉතින් මේ earbuds එකට අදාළ ලින්ක් එක ඔයාලට උඩින් ගන්න පුළුවන් වෙනවා Amazon Associate site step කියන option එකේ ඉස්සරහින් get link එකේ text එක විදිහට ගන්න පුළුවන්. ඒ වගේම image එක විදිහට ගන්න පුළුවන්. ඒ වගේම text and image දෙකම විදිහට අපිට ගන්න පුළුවන්. එහෙම නැත්නම් ඔයාලට අවශ්‍ය විදිහට මේක කස්ටමයිස් කරගන්නත් හැකියාවක් තියෙනවා. ඉතින් මෙතනින් ඔයාලට කස්ටම් ඔප්ෂන් එකට ගිහිල්ලා ඔයාලට අවශ්‍ය විදිහට ඒක කස්ටම් කරගන්න හැකියාවක් තියෙනවා. ඔයාගේම head එකක් විදිහට කස්ටමයිස් කරගන්න පුළුවන්. right. දැන් ඔයා දන්නවා කොහොමද ලින්ක් එකක් ගන්න කියලා. ඉතින් මුලින්ම affiliate account එක හදාගන්න tax information payment information add කරගන්න පේනි එක account එක නැත්නම් මම කියලා දීපු වීඩියෝ එක බලන්න මේ විදි ලංකාවට earn කරන්න පුළුවන් විදිහට ඩොලර්ස් ලබා ගන්න පුළුවන් විදිහට account එක හදාගුවේ කොහොමද කියලා ඔයා එකෙන් දැක්කා. ඉතින් මේ වීඩියෝස් ටික ඔක්කොම බලලා ඔයා මෙතෙන්ටත් එන්න ලින්ක් එකක් කොහොමද ජෙනරේට් කරගන්න කියලා දැන් ඔයා දන්නවා. ඉතින් මේ ලින්ක් එක කොහොමද ෂෙයා කරලා earn කරන්න කියලා ඊළඟ එපිසෝඩ් එකෙන් කතා කරන්න. මොකද මේක ගොඩක් ලොකු සබ්ජෙක්ට් එකක්. හැම දෙයක්ම එකම එපිසෝඩ් එකකින් කියලා දෙන්න අමාරුයි. එහෙම නැත්නම් ඔයාටත් බෝරින් වෙනවා. පැය ගාණක් දවස් ගාණක් මේක කියලා දෙන්න තියෙනවා. right. ඉතින් ඊළඟ එපිසෝඩ් එකෙන් අපි බලමු කොහොමද මේ ලබා ගන්න ලින්ක් එකක් අපි ෂෙයා කරලා මොන වගේ තැනකද ෂෙයා කරන්නේ සහ earn කරන්නේ කොහොමද කියලා. ඉතින් අද වීඩියෝ එකෙන් ඔයා මොන හරි දෙයක් ගත්තා නම් මතකද වීඩියෝ එකට like කරන්න. ඒ වගේම ඔයාගේ ෆීල් මත කමෙන්ට් කරන්න. channel එකට subscribe කරලා තාමත් නැත්නම් channel එක subscribe කරන්න. ඉතින් එහෙනම් ඊළඟ එපිසෝඩ් එකකින් ඉක්මනින්ම හම්බෙමු. good luck.